සුබ දවසක් ඔයාලා හැමෝටම සක්සස් ටිප්ස් LK YouTube channel එකට අදත් ඔයාලව ආයුබෝවන් කියලා පිළිගන්නවා. ඉතින් අද වීඩියෝ එකනොත් අරන් ආවිල්ලා තියෙන්නේ ගේම් ගහලා සල්ලි උපයන්න පුළුවන් සුපිරිම ඇප්ලිකේෂන් එකක් ගැන. ඉතින් මේ ඇප්ලිකේෂන් එකෙන් ඔයාලට පුළුවන් ගේම් ගහලා ඒ ලැබෙන මුදල් PayPal එකට ඒ වගේම Binance account එකට සහ ඔයාලා Free Fire PUBG වගේ ගේම්ස් ප්ලේ කරනවා නම් ඒවට top up කරගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එකට ගිහලා බලමු මොකද්ද මේ ඇප්ලිකේෂන් එක කොහොමද මේක කරා සාර්ථකව මුදල් උපයන්නේ කියලා. එහෙනම් වැඩි කතාවක් නැතුව වීඩියෝ එකට subscribe කරලා එකතු වෙන්න, වීඩියෝ එකට like එකක් දාන්න. අපි යමු වීඩියෝ එකට. Holding all of it closely, I played it innocent, a feel of discontent. I'm finally facing it all, fearless. ඉතින් මේ ඇප්ලිකේෂන් එකේ නම TYR Rewards. ඉතින් පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ මම ලින්ක් එක දාලා තියෙනවා. ඔයාලට පුළුවන් එතනින් ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මම මේ විදිහට ඇප්ලිකේෂන් එක ඕපන් කරගන්නවා. ඕපන් කළාම ඔයාලට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා අලුතෙන්ම මේකට sign up වෙනවා නම් ඔයාලට ගන්න තියෙන්නේ මෙන්න මේ ටික් එක දාලා මෙතන sign up with Google account කෙනෙක් ක්ලික් කරලා එතනින් ඔයාලගේ ෆෝන් එකේ තියෙන Google account එක කරා sign up වෙන්න. ඉතින් මට account එකක් තියෙන හින්දා මම මේ login කෙනෙක් ක්ලික් කරලා මෙතනට sign in වෙනවා. හරි ඉතින් sign in වුණාම ඔයාලට මේ වගේ බලා ගන්න පුළුවන්. ඉතින් මම මේකේ earn කරන්න ගත්තේ මේ දැන් ඒ හින්දා ඔයාලට පේනවා ඇති මගේ earnings තාම තියෙන්නේ මේ points 2110යි. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මේකේ offers complete කරන්න. එහෙම නැත්නම් games play කරන්න. ඒ වගේම ඔයාලට referral කළත් මේකේ සල්ලි ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මුලින්ම මම ඔයාලට කියලා දෙන්නම් offers වලින් කොහොමද complete කරලා සල්ලි ගන්න කියලා. ඔයාලට ගන්න දෙන්නේ මේ යට තියෙන menu එකේ offers කියන එක click කරගන්න. click කරාට පස්සේ ඔයාලට මේ වගේ මෙයාලගේ තියෙන offers බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මෙතනින් කැමති ගේම් එකක් තෝරගන්න. කැමති ගේම් එකක් තෝරගෙන ඉතින් මෙතන ගොඩක් ගේම්ස් තියෙනවා. කැමති ගේම් එකක් තෝරගෙන ඒක ප්ලේ කරන්න තමයි තියෙන්නේ. ඒ වගේම ඔයාලා ප්ලේ කරගෙන යන ගේම්ස් මෙතන පෙන්නනවා. ඉතින් ඔයාලට ගන්න තියෙන්නේ මේකෙන් එකක් ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් ඔයාලට පේනදී මම මෙන්න මේ ගේම් එක ගත්තොත් මේක ඔයාලට පේනදී offers ටික කම්ප්ලීට් කරාම points හම්බ වෙනවා 1,53,000ක්. එතකොට එතරම් ඔයාලට පේනදී විශාල point ප්‍රමාණයක් හම්බ වෙනවා. ඉතින් ඒ ආකාරයට ඔයාලට පුළුවන් එක ගේම් එකක් ඩවුන්ලෝඩ් කරලා ඒකෙන් විතරක් වුණත් මේක earn කරන්න. ඒ වගේම අපි මෙතන home එකට ආවොත් ඔයාලට පේනදී invite and earn කියලා තියෙනවා. invite and earn කියන එකට ගියොත් ඔයාලට පුළුවන් මේ ඇප්ලිකේෂන් එක ඔයාලගේ යාළුවන්ට share කරලා ඒ අරා refer කරලා earn කරන්න. ඉතින් මම මෙතන ඔයාලට පෙන්නන්න ඔයාලට කරන්න තියෙන්නේ මේක invite කරන්න ඔයාලට පුළුවන් මේ social media හරහා share කරන්න. ඒවත් නැත්තම් මෙන්න මේ copy link කෙනෙක් click කරලා link එක copy කරගෙන ඒ link එක ඔයාගේ යාළුවන්ට share කරන්න. share කරලා ඔයාලට පේනදී ඔයාගේ යාළුවන් කරන ප්‍රමාණයෙන් 10%ක commission එකක් ඔයාලට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ විදිහට ඔයාලට පුළුවන් මේක earn කරන්න. ඉතින් ලේසියෙන්ම earn කරන්න පුළුවන් ක්‍රමය තමයි මෙන්න මේ විදිහට මොකක් හරි game එකක් download කරන් play කරන්න. මොකද ලොකු payment එකක් එයාලා ගෙවනවා මේ game එක play කරනකොට. ඔයාලට ගන්න තියෙන්නේ මේ විදිහට game එක play now කියන click කරලා ඔයාලට තියෙන්නේ මෙන්න මේ task ටික complete කරන්න. task ටික complete කරලා submit කරාම එයාලා ඒ අදාළ මුදල ගෙවනවා. ඉතින් දැන් මේ ගන්න මුදල් withdraw කරන්නේ කොහොමද කියලා බලමු. ඉතින් මම මේ redeem කියන එක click කරගන්නවා යට menu එකේ තියෙන. ඒතර ඔයාලට පේනදී මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. ඉතින් මේක අපිට ගන්න පුළුවන් PayPal එකට ගන්න පුළුවන්. ඒ වගේම Binance එකට ගන්න පුළුවන්. සහ Free Fire වලට තව ගොඩක් games තියෙනවා. PUBG තියෙනවා. මේ වගේ games වලට top up කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට එක එක ක්‍රමවලට මේක ගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට PayPal කියන එක ක්ලික් කරගන්න. මොකද PayPal එකට තමයි ගොඩක් අය ගන්නෙ. ඉතින් PayPal එකේ minimum withdraw එක තියෙන්නේ $1යි. ඉතින් $1 එකක් complete කරන්න ඔයාලට පේනදී points ඕන වෙනවා 1,34,000 කියන්නේ අපි මෙතන offers වලට ගිහලා game එකක් බැලුවොත් මේ game එක play කරනකොටම අපිට හම්බ වෙනවා 1,50,000කට වඩා profit එකක්. ඉතින් එතකොට ඔයාලට පේනද එක ගේම් එකක් ප්ලේ කළාම මේකේ withdraw එකක් ගන්න පුළුවන් අපිට
ඒ හින්දා අනිවාර්යෙන් try කරලා බලන්න. ඔයාලට ගන්න තියෙන්නේ ඔයාලා ඒ අදාළ ටාගට් එක කම්ප්ලීට් කරාම මෙන්න විදිහට ඔයාලට මෙතන redeem කියලා බලාගන්න පුළුවන්. ඒක ක්ලික් කරලා ඔයාලගේ PayPal email එක ලබා දීලා අදාළ ඒ මුදල ඔයාලගේ PayPal account එකට withdraw කරගන්න. ඉතින් මං හිතනවා අද ගෙනාපු වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්නේ නැති. ඔයාලා ගේම්ස් ප්ලේ කරලා මුදල් ලබන්න කැමති නම් ඉතින් අනිවාර්යෙන් වීඩියෝ එක like කරන්න. මම comment section එකේ දාලා තියෙන link එක පාවිච්චි කරලා මේක download කරගන්න. ඒතර ඔයාලට sign up bonus එකකුත් ලබා ගන්න පුළුවන්. ඉතින් ඒ විදිහට download කරලා games play කරලා earn කරන්න පටන් ගන්න. එහෙනම් තවත් වීඩියෝ ඉක්මනට හම්බෙමු. channel එක subscribe කරලා වීඩියෝ එක like එකක් දාන්න. අනිවාර්යෙන් comment කරන්න අමතක කරන්න එපා. එහෙනම් තවත් වීඩියෝ ඉක්මනට හම්බෙමු. වීඩියෝ එක බලුවට thank you. Must conclude I am conflicted, watching where I step still, hanging in the balance. Not the life I want to live, I want to take it all, standing tall, fear I weighed the person.